ඔයත් ගේමින් channel එකක් කරගෙන යන කෙනෙක්ද? ඒ කියන්නේ පොඩි YouTube channel එකක් මේ එනකොට තියෙන එක ගේමින් වෙනුවෙන් කරගෙන යනවා. එහෙම නැත්නම් ගේමින් channel එකක් start කරන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් ගේමින් channel එකක් පොඩියට පටන් අරගෙන, ඒ කියන්නේ ගේමින් channel එකක් තියෙනවා ලොකු subscribe count එකක් නැහැ. හැබැයි ඒක අතෑරලා ඉවරයි. ඔබත් එහෙම කෙනෙක්ද? ඉතින් ඔයාලට ඇත්තටම ඇඟේ උමනාවක් තියෙන නිසා තමයි මේ වීඩියෝ එක ක්ලික් කරේ. එහෙනම් ඔයාලා වින් කරනවමයි අනිවාර්යයෙන්ම. වීඩියෝ එක ඉවරනකම් බලන්න. මම ඔයාලට ඇත්තටම ඔයාලා කරන වැරදි ටික තමයි මම කියන්නේ. වැරදි 10ක් මම මෙතනදී කියනවා small gaming YouTubers ලා කරන මේ වැරදි 10 අනිවාර්යෙන් correct කරගන්න. ඔයාලට අනිවාර්යෙන් definitely win කරන්න පුළුවන්. මම උෂාන් දේශප්‍රිය. I am a medical laboratory scientist and online entrepreneur. පළවෙනි වැරද්ද තමයි එක ගේමින් ගේම් එකකට කොටු වෙනවා. එක ගේම් එකකට කොටු වුණොත් මොකද වෙන්නේ? එතනදි වෙන්නේ අර කාලයත් එක්ක ඔයාගේ ඔඩියන්ස් එක නිකන් අර බෝරින් ගතියක් එනවා. දැකලාම ඇති වෙලා වගේ දෙයක් වෙනවා. අනිත් දේ තමයි ලොකු වයිඩර් ඔඩියන්ස් එකකට මේ channel එක ගෙනියන්න බැරි වෙනවා. ඔයා එක ගේම් එකකින් විතරක් හිර වෙලා හිටියොත්. හරිද? තව පැත්තකින් ගත්තොත් එහෙම ඔයාගේ ගේමින් YouTube channel එකට ලබා ගන්න තියෙන sponsorship පැත්ත වගේ දෙයක් අවහිර වෙන්න පුළුවන්. ඒක නිසා පුළුවන් තරම් ගේමින් අලුතෙන් එන ගේමින් හෝ ගේමින් සාමාන්‍ය ගේම්ස් 4-5කට ඔයාලා ටාගට් කරන්න. එහෙම ගේමින් ගොඩකට ටාගට් කරාම ඔයාලට ඇත්තටම ඒ කියන්නේ ගොඩක් කන්ටෙන්ට් හොයාගන්නත් පුළුවන්. ලොකු විශාල කන්ටෙන්ට් ප්‍රමාණයක් හදාගන්න අර එකපාරට අයිඩියාස් ටිකක් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඒක නිසා ඔයාලට ලොකු කන්ටෙන්ට් ප්‍රමාණයක් දාන්න පුළුවන් වෙන YouTube එකට. ඒකත් එක්ක විවිධාකාරයේ ගේමින් වලට ඉන්ටරෙස්ටිං කට්ටිය ඔයාගේ channel එකට අද ගන්න පුළුවන්. ඒක නිසා පළවෙනියට කරන වැරද්ද විදිහට තියෙන එක ගේම් එකකට කොටු වෙලා ඉන්න පුරුද්ද අයින් කරලා දාලා ගේම් කීපයකටම යොමු වෙන්න. ඒක ගොඩක් වැදගත් දෙයක්. දෙවෙනි වැරද්ද තමයි ඔයාලා ගේමින් channel එකක් start කරපු දවසේ තියෙන quality එකම තමයි අවුරුදු 3-4ක් ගියාට පස්සෙත් ඔයාගේ වීඩියෝ එකේ තියෙන්නේ. ඒ කියන්නේ quality එක improve කරලා නැහැ. මේ quality එක improve කරන්න නැති එක ඇත්තටම ගේමින් channel එකක් destroy වෙන්න ප්‍රධාන හේතුවක්. ඒ කියන්නේ මෙතනදී මම ප්‍රධාන වශයෙන් කියන්නේ ඔයා ගේමින් YouTube channel එක පටන් ගත්තට පස්සේ ඕනම YouTube channel එකකට මේක පොදුයි. ඔයාලා දවස ගානේ හෙට කරන වීඩියෝ එකද අනිද්දා කරන වීඩියෝ එක දවස ගානේ improve කරන්න 100%ක improve කරන්න. අදට වඩා හෙට මම මොකක්ද වැඩිපුර දෙයක් ඉගෙනගෙන කරන්නේ තමන්ගේ channel එක වෙනුවෙන්. ඒකට පුළුවන් තරම් බලන්න ගේමින් channel එකක් නම් thumbnail quality එක improve කරන්න. මොකද ගේමින් channel වල superi thumbnails තියෙනවා. ඊළඟට color correction බලන්න. ඊට පස්සේ sound effects ගොඩක් important. හරිද? ඊට පස්සේ reaction අර මූණු තියෙන්නේ. ඒ වගේ දේවල් add කරන්න බලන්න තමන්ගේ ගේමින් වීඩියෝ එකට. මේ වගේ විවිධාකාරයේ පැති තියෙනවා. title එක improve කරන්න බලන්න. ඉතින් ඊට පස්සේ duration එක වැඩි කරලා ඊට පස්සේ බලන්න engagement එක improve කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වගේ පැති ටිකක් ඔයා අනිවාර්යෙන් definitely ඔයාගේ channel එකේ දවස ගන්න improve කරොත් ඔයාගේ gaming YouTube channel එක ලොකු audience එකකට මේ ප්‍රවණතාවය වැඩි. මොකද වීඩියෝ එකත් එක්ක engage වෙන ප්‍රවණතාවය එක්කෙනෙක් ආවත් වැඩි time එකක් එයා engage වෙනවා ඔයාගේ වීඩියෝ එකේ. තුන්වෙනි වැරද්ද තමයි අතන මේක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. හැබැයි මූණ පෙන්නලා කරොත් ඔයා ගේමින් YouTube channel එකක්. ඒ කියන්නේ මෙතනදී මම අදහස් කරන්නේ මූණ පෙන්නන්න නැතුව YouTube channel එකක් කරන එක මම කියන්නේ එච්චර හොඳ නෑ කියලා. මූණ පෙන්නලා YouTube channel එකක් කරන්න පුළුවන් නම් ඒ මූණේ එන expression, ඒ කියන්නේ reaction එකකට oh my god ඊට පස්සේ කියවෙනවනේ එක එක වචන. ඒවත් එක්ක සහ තමන්ට තමන්ගේ idea එක කියා ගන්න පුළුවන් game එක through යනකොට වෙන දේවල් ගැන තමන්ට ස්ටෝරි එක කියන්න පුළුවන්. තමන්ගේ මූණේ එන රියැක්ෂන් එක පේනවා ඒකත් එක්ක. ඊළඟට ඒ වගේ දෙයක් එක්ක අර වීඩියෝ එක බලන කෙනා ආසයි. නිකම්ම ගේම් එක ප්ලේ වෙනවට වඩා. ඒක නිසා ඒ වගේ දෙයක් පොඩ්ඩක් try කරන්න. ඒකට ඔයාගේ channel එක ගොඩක් වෙලාට තව පැත්තකින් improve වෙන්න බලනවා. ඒක නිසා මූණ පෙන්වන්න හැම ගේම් එකකටම මූණ පෙන්වලා වීඩියෝ එකක් කරන්න බෑ අතන මං හිතන්නේ. ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම car racing game එක formula 1 හරි මොකක් හරි ඒ වගේ car race game එකකට සාමාන්‍යයෙන් racing game එකකට මෝන පෙන්නලා පොඩ්ඩක් ඒක නිකන් ඒක set නෑ වගේ. හැබැයි මොකක් හරි zombie attack හරි මොකක් හරි shooting game එකක් ඒ වගේ එකට හරි ලස්සනට ඒක apply කරන්න පුළුවන්. ඒ ගැන පොඩ්ඩක් ඔයා consider කරන්න. ඊළඟ එක තමයි ඔයාලා entertaining නෑ. ඒ කියන්නේ ඉතින් මම දැන් ගමන් කරනවා කැලයක් මැදින් මට වෙඩි තිබ්බා
මම මැරුණා. ඉතින් එහෙම බෑ. ඒ කියන්නේ නිකන් අර ඇඟට නිකන් හෝමෝන් එක වැඩි වෙලා හොඳටම නිකන් අර පුපුරන මට්ටමේ ඉන්නා වගේ අර රියැක්ෂන්ද ඒ අර ඇක්ටිව් ගතිය තමන් ගේම් එකට බැහැලම ඉන්න ගතිය වචන පිටවෙන ස්පීඩ් එක ඔයාලා බලන්න හොඳටම ලොකුවටම ඉම්ප්‍රූව් වෙච්ච YouTube channel වල කට්ටිය ගේම් ප්ලේ කරන විදිය. බට් මං කියන්නේ එයාලම කෙලින්ම ෆලෝ කරන්න කියලා. මොකද්ද තමන්ට ඕන පාත් එකක් තියෙනවා හැම ඕනම කෙනෙක්ට. බට් මං කියන්නේ අර නිකන් අර ස්නායු පීඩාවෙන් ඉන්න රෝගියෙක් වගේ ප්ලේ කරන්න එපා ගේම් එකක් ගහනකොට ඒ එන වචන ටික එන්ටර්ටේනින් විදිය තියෙන්න ඕනේ. කලින් කිව්වා වගේ මූණ පෙන්නලා කරන දේත් එක්ක ඊට පස්සේ කතා කරන විදිය තමන් ඒකත් එක්ක ඒ හැමදේම එන්ටර්ටේනින් ගතිය තියෙනවනේ. එන්ටර්ටේනින් කියන පැත්තට තව අදාළයි. ඔයාලගේ ගේමින් වීඩියෝ එකට දාන සවුන්ඩ් ඉෆෙක්ට්ස් වල පවා ඒක තියෙනවා. බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඇඩ් කරනවනේ එහෙම හැමදේම තියෙනවා. ඒක නිසා ඒක ගැන ඉම්ප්‍රූව් කරන්න ඒවා කන්සිඩර් කරලා channel එක අනිවාර්යෙන් ගෙනියන්න try එකක් දෙන්න. ඊළඟ වැරද්ද තමයි ඔයාලා ගේමින් channel එකක් කරනවා නම් YouTube shorts create කරන්න නැති එක. ඉතින් මෙතනදී මට කියන්න තියෙන වැදගත් දෙයක් තමයි මම දකින කෝණයක් තියෙනවා. මම දකින්නේ long form content තියෙන YouTube channel එකක short content දැම්මොත් පොඩ්ඩක් ඒ channel එක down වෙන ගතියක් තියෙනවා කියලා මට හිතෙනවා. ඒක විවිධාකාරයේ පුද්ගල විවිධාකාරයේ දකින පැති තමයි. ඒක නිසා මම නම් රෙකමන්ඩ් කරන්නේ YouTube short channel එකක් වෙනම තමන්ගේ channel එකට gaming channel එකට හදන්න. ඊට පස්සේ ඒකට videos දැම්මට පස්සේ මගේ වීඩියෝ එකක් තියෙනවා short videos වලට කොහොමද long form videos link කරන්න කියලා. ඒකට short එකෙන් long form channel එකේ videos වලට traffic එක ගෙන්න ගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් definitely ඔයාගේ long form videos වල තියෙන හොඳම engaging කොටස parts අරගෙන ඔයාලා short හදලා short වලින් ඔයාගේ long form video එකට මිනිස්සු ගෙන්න ගන්න. ඒක ඔයාගේ YouTube channel එක වේගෙන් improve වෙන්න වේගෙන් audience එක draw වෙන්න help වෙන කාරණාවක්. ඒක නිසා short create කරන්න නැතුව ඉන්න එපා. ඒක වැරද්දක්. ලොකු වැරද්දක්. අනිත් ලොකුම වැරද්ද තමයි ඔයා YouTube channel එක compare කරන එක. මේක ඕනම YouTube content එකක් කරන කට්ටියකට අදාළයි. ඒ කියන්නේ කවදාවත් තමන් අනිත් YouTube channel එක compare කරන්න යන්න එපා. මිලියන ගාණක් ඉන්න subscribe count එකක් ඉන්න ඕ ලක්ෂ ගාණක් හරි කවුරු හරි කෙනෙක් නිකන් play කරන station එක work space එක ඊට පස්සේ ඒව දැකලා බය වෙන්න එපා. ඒ කියන්නේ තමන්ට පුළුවන් මට්ටමින් තමන් start කරන්න ඕනේ. ඒ start කරන එක තමා අවුරුදු ගාණක් හරි ගිහින් තමන් draw වෙන්නේ. ඉතින් ඒක නිසා මේ compare කරන්න එපා. compare කරන එක ලොකු වැරද්දක්. තමන්ම දැනගන්න ඕනේ තමන් improve වෙන්න. මං කිව්වේ දවසට අදට වඩා හෙට කොහොමද හදන්නේ කියලා තමන් තීරණය කළා. ඒ අනුව තමන් මේක improve කරන්න try එකක් දෙන්න. compare කරන්න යන්න එපා කාවවත්. එහෙම වුණොත් එහෙම තමන්ට content ඒ කියන්නේ එක වීඩියෝ එකක් හදාගන්න බැරි මට්ටමක් එනවා. එතකොට ලොකු අවුලක්. ඒ කියන්නේ මේක අරය තරම් quality නෑ නේද කියලා නිකන් එහෙම වැටෙන්න බලනවා. ඒක නිසා compare කරන්න එපා. අනිත් එක තමයි වැරද්දක් මේක. ඒක තමයි YouTube channel එක පටන් ගත්ත දවසේ පටන් ගත්ත ගම ටික සති මාසයක් විතර ගියට පස්සේ එකපාරට දැන් අර start කරන දවසේම හිතන්න එපා මේක මේ සල්ලි වුණන උල්පතක් වෙනුවෙන් කරන දෙයක් කියලා එකපාරට. එකපාරට එහෙම හිතන්න එපා. ඒ වෙනුවෙන්ම target කරන්න එපා. තමන්ගේ හිතන්න මේක පොඩි small business එකක් කියලා. පොඩි කඩයක් දැම්ම කියලා හිතන්න. මේක draw කරගන්න දේ තමන්ගේ සතුයි. branches දාන එක තමන්ගේ සතුයි. ඒ වගේ දෙයක් ගැන හිතන්න. එහෙම කාලයක් වැඩ කරන්න ඕනේ. දැන් මම උනත් 2018 විතර YouTube channel start කරා. ඊට කලිනුත් පටන් ගත්තා. බட் 2018 ඉඳන් පටන් ගත්ත YouTube channel තමයි success වෙගෙන ආවේ ගොඩක් ඒවා. ඒකට දැන් 2024 යන්නේ අවුරුදු මෙතන 6ක් තියෙනවා. ඒකට YouTube channel එකපාරට ලොකු growth එකක් හිතලා අර rich වෙන ගතිය හිතන්නව නම් gaming channel එකක් start කරන එක නවත්තන්න. ඒ කියන්නේ එතනට ප්‍රධාන reason එක තමයි Google එකකින් ඒ කියන්නේ Google AdSense එතනදී YouTube advertisement through gaming channel එකකට ගෙවන මුදල ඉතාම අඩු ප්‍රමාණයක් තියෙන. ඒ කියන්නේ CPM value එක cost per mile කියන එක. ඒ කියන්නේ 1000 views 1000කට ගෙවන මුදල. ඒ ඔයාලට ගොඩක් ලොකු earning එකක් අවශ්‍යයි නම් අපේක්ෂා කරනවා නම් ඔයා definitely try කරන්න ඕනේ. ඒ කියන්නේ පොඩි view count එකකට ලොකු income එකක් අවශ්‍යයි නම් real estate පැත්ත ඒ කියන්නේ ඉඩ කඩන් ඒ පැත්ත ඊට පස්සේ luxury car වගේ පැත්ත විවිධාකාර එහෙම පැති තියෙනවා. ගේමින් සයිඩ් එක ටාගට් කරන්න එපා එහෙමනම්. ගේමින් සයිඩ් එක ටාගට් කරනවා නම් long term ගොඩාක් දීර්ඝ ගමනක් අපේ ටාගට් කරන්න. මොකද මේ කාලෙත් එක්ක ඔයාගේ ගේමින් channel එකට ස්පොන්සර්ඩ්ලා සෙට් වෙනවා. ඊට පස්සේ affiliate marketing through හොයන්න පුළුවන්. ඒ කියන්නේ product review කරලා හොයන්න පුළුවන්. ගේමින් product තියෙනවා. විවිධාකාරයේ පැති open වෙනවා නිකම්ම. ඉතින් ඒක නිසා එකපාර මේ ලොකු මුදලක් හොයන එක ටාගට් කරන්න එපා.
පොඩි බිස්නස් එකක් පටන් ගන්න ගේම ගහනවා කියලා ඇදගෙන යන්න ඒක තමයි වින් කරන්න තියෙන ලොකුම පැත්ත. අනිත් ලොකුම වැරද්ද තමයි ඔයා වීඩියෝ ටයිටල් එකක් වෙනුවෙන් ඒ කියන්නේ අයිඩියා ජෙනරේෂන් එකක් වෙනුවෙන් ටයිම් එකක් වැය කරන්නේ නැහැ. ඔයා වැඩිපුරම ටයිම් එකක් වැය කරන්නේ thumbnail එක හදන්න. ඒ කියන්නේ වීඩියෝ එකේ අර ඉස්සරහා තියෙන thumbnail image එක හදන්න. ඊට පස්සේ වීඩියෝ එකේ edit part එකට ඔයා ලොකු ටයිම් එකක් වැය කරන්නේ ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එක. ඒ කියන්නේ වීඩියෝ එක කුමක් සඳහාද මොන ගේම් එකද මොන වගේ දෙයක්ද මෙතන ටාගට් කරන්න කියලා අයිඩියක් කරන්නේ කලින්ම. ඒකට ඔයා ගන්න ඉතාම සුළු වෙලාවක් හරි මම මයින්ක්‍රාෆ්ට් ගේම් එකේ මෙන්න මේ පාර්ට් එක ගැන කරනවා කියලා එකපාරට ශනික තීරණයක් කරන් ඒකට වීඩියෝ එකක් හදනවා අප්ලෝඩ් කරනවා. එහෙම නෙමෙයි. ඔයා අයිඩියා ජෙනරේෂන් එක ගැන ගොඩක් හිතන්න ඕනේ. ඉතින් මේකට ඔයාට පුළුවන් YouTube එකේ පොඩි ස්මෝල් රිසර්ච් එකක් කරන්න. එතනදී බලලා තමයි ඔයා තීරණය කරන්න ඕනේ මෙතනට කම්පිටිෂන් එක අඩුද කොහොමද තත්ත්වේ ඊට පස්සේ කම්පිටිෂන් එක ගන්නම් මෙතන ලොකු සර්ච් ට්‍රැෆික් එකක් එයිද කියලා බලාපොරොත්තුෙන් ගේම් එක පරණයිද අලුත්ද ඒකට ඒ වගේ හිතලා බලලා ලොකු අයිඩියා ජෙනරේෂන් එකක් තියෙන්න ඕනේ වාට YouTube channel එක වින් කරන්න ඕනේ නම් ඒක නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න අයිඩියා ජෙනරේෂන් එකට වැඩි ටයිම් එකක් යොදවන්න. අනිත් ලොකුම වැරද්ද තමයි YouTube channel එකක් කරන් යනකොට ලක් එක ගැන හිතන්න එපා. ලංකාවේ ගොඩක් අය හිතන පැත්තක් නෙමේක. සල්ලි කෙනෙක්ට එනවා නම් හිතනවා එයා ලක් එක මත. එයාගේ මහන්සියක් පැත්තක් දකින්නේ ලක් එක කියලා හිතන්නේ. ගේමින් YouTube channel එකක ඇත්තටම හොඳටම තැනකට ආපු කෙනෙක්ගේ ලක් එක නෙමේ. ඇත්තටම ඊට පිටිපස්සෙන් ලොකු ජර්නි එකක් තියෙනවා. ලොකු කැපකිරීම ගොඩක් තියෙනවා. ඒක නිසා ඔයා ලක් එක ගැන හිතන්න එපා. මුලින්ම හිතන්න මිනිස්සු එක්සයිට් වෙන්න පුළුවන් මොන වගේ ගේම් එකක්ද Tamanට ප්ලේ කරන්න පුළුවන්. මිනිස්සු එක්සයිට් වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි බලන්නේ. හරිද? ඊට පස්සේ බලන්න ඕනේ වීඩියෝ තමන් එක ඉන්න කම්පිටිෂන් එකට. ඒ වගේ වීඩියෝස් හදන කට්ටියගේ කන්ටෙන්ට් එකට වඩා දෙයක් තමන් කොහොමද ඔෆර් කරන්නේ? ඒක වචනෙන්ද මෝනේ ෆේස් එක්ස්ප්‍රෙෂන් වලින්ද කොහොමද කියලා. ඒ ගැන අනිවාර්යෙන් ඩෙෆිනිට්ලි කන්සිඩර් කරන්න. ඊළඟට බලන්න කන්ටෙන්ට් ගැප් තියෙනවද කියලා. කන්ටෙන්ට් ගැප් තියෙනවා කියන්නේ ඔයා මොකක් හරි ගේම් එකක් ගැන සර්ච් කරලා අපි හිතමු IGI2 පරණ ගේම් එකක්නේ. ඊට ඒ ගේම් එක වෙනුවෙන් මේ වෙනකොට YouTube එකේ තියෙන උඩම සර්ච් එකේ උඩම තියෙන ගේම් එකත් අවුරුදු 5කට කලින් අප්ලෝඩ් වෙලා තියෙන එතන කන්ටෙන්ට් ගැප් එකක් තියෙනවා. ඒ කියන්නේ අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් වෙලා නැහැ එතනට. එතනට අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරොත් YouTube එකට හරියට SEO කරලා SEO ගැන මගේ වීඩියෝස් තියෙනවා ඒවා බලන්න. ඒකට SEO කරලා හරියට අප්ලෝඩ් වුණා ගමන් ඔයාගේ වීඩියෝ එක ෆස්ට් රෑන්කින් වෙනවා. ඒ කියන්නේ කන්ටෙන්ට් ගැප් එක කඩන්න පුළුවන් ඔයාට. කන්ටෙන්ට් ගැප් එක කියන්නේ මම ඔයාලට දැන් කිව්වේ. ඒ කියන්නේ ලොකු කාලයකටම වීඩියෝ එකක් අප්ලෝඩ් වෙලා නැහැ ඒ වෙනුවෙන්. ඒක නිසා ඒ වගේ ඒවා පුළුවන් තරම් හොයන්න. ඊළඟට ෂෙඩියුල් එකක් හදාගෙන කන්සිස්ටන්ට් විදියට සතියකට දෙකයි නම් ඒ විදියටම අවුරුද්දක් අප්ලෝඩ් කරගෙන යනකොට channel එක ලක් එක මත නෙමෙයි hard work මත ඔයාලට grow කරන්න පුළුවන්. අන්තිම වැරද්ද මේක තමයි ලොකුම වැරද්ද. ඒ කියන්නේ YouTube channel එකක් කරන් යනකොට ඔයා YouTube එකේ analytics වල data හරියට බලන්නේ නැහැ. data ටික බලන්න ඕනේ. ඒ data වල ඔයා බලන්න ඕනේ හොඳටම perform කරන වීඩියෝ එක මොකක්ද? ඒ වීඩියෝ එකේ average view duration එක මොකක්ද? ඒ වීඩියෝ එකේ click through rate එක කොච්චර value එකක් තියෙනවද? impression කොච්චර ඇවිල්ලාද? ඒ හැමදේම බලන්න ඕනේ. ඒ හැමදේම බලලා තීරණය කරන්න ඕනේ. ඒ වගේ හොඳට වැඩ කරන වීඩියෝ එකක් තව content ඒ හා සමාන content idea මේ generation කළා. idea generation කළා පුළුවන් තරම් ඒ ආශ්‍රිත වීඩියෝ collection එකක් හදන්න. එතකොට ඔයාගේ channel එක boost වෙන වේගය වැඩි. ඔයා හදිස්සියවත් මෙහෙම කරොත් analytics බලන්නේ නැහැ. හොඳට perform කරන වීඩියෝ එකක් දන්නෙත් නැහැ. ඊට පස්සේ වෙනම පැත්තක වීඩියෝ සෙට් එකක් හදනවා views යන්නේ නැහැ. අනන්තවත් මම එහෙම channel review කරලා තියෙනවා. ඉතින් ඔයාගේ channel එකත් මාට කියලා check කරගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම description එකේ මගේ contact link එක ඇති ඒ ටූ මාව contact කරගන්න. ඊට පස්සේ මම ඔයාගේ channel එක check කරලා completely වැරදි ටික පෙන්නලා guide කරනවා success එකට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට ඔයාලා ලොකු දෙයක් ඉගෙන ගන්න නැති කියලා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like කරන්න, share කරන්න, comment කරන්න බොහොම ස්තුතියි ඔයාලටත් එක්ක එකතු වුණාට.